मुगल विद्यावे बहुवर्ण प्रश्न मुखा बहुवर्ण विवरणीय सिलेबस आवरण वर्जित में बहुवर्ण प्रश्न पत्र बहुवर्ण प्रश्न पत्र सीलूम विषय साराशक मतगति आगे निगम मंगे अने सद अतरपेन अद मे साक्षाकरण मतृका प्रयोजन बलू एम किसी प्रश्न पत्र अनुसार बहुवर्ण प्रश्न सद पीतुरा प्रश्न पत्र मिले प्रश्न सांतिक दत्त निधर मुखादी सांतिक दत्त संख्या विद्या दत्वर्ग दिखा सांकतिक दत्त विविध दत्त अखंड वीधि वाक्यति दत्तवर्ण सांकतिक दत्त उदाहरण कश उष्ण लमैंगी बार पीड़ने लमैंगी उस नियमी दत्त सांकतिक दत्त कटवल जनगहने गृहेक पूज्य संख्या विविध दत्त मे उत्तर अत्र मुखाध्ययन सांकेतिक दत्ते उदाहरण पटवल प्रभु निष्पादने विविध दत् किसी पटक वार्षिक जनसंख्या विविध दत्ते शिशुंगे दैनिक प्रमेयम एक विविध दत्ते मुखाद उत्तरे किसी मध्यस्थान दैनिक उष्णते एक अखंड සම්බන්ධතාවයෙන් දත්තය උදෑසන අඩු උෂ්ණත්වයක් තිබිලා තවල් වෙනකොට අඛණ්ඩව ක්‍රමක්‍රමයෙන් වැඩි වෙන්න පුළුවන් ආයි සවස රාත්‍රී වෙනකොට අඩු වෙන්න පුළුවන් ඒක අඛණ්ඩ බව අන්න ඒ වගේ දත්ත අපි කියනවා සම්බන්ධිත දත්ත කියලා ඒක උත්තරය අපිට වෙන්නේ හතරවෙනි උත්තරේ මෙන්න මේ වගේ තමයි අපිට සංඛ්‍යාන විද්‍යාව තවදුරටත් විග්‍රහ කළ බැලුවොත් විවරණය තුළ අපිට හඳුනගන්න පුළුවන් ප්‍රමාණාත්මක දත්ත මාත්ම දත්ත තියෙනවා ප්‍රාථමික දත්ත ද්විතීක දත්ත තියෙනවා සාන්දර්ක දත්ත හා විවිධ දත්ත තිබෙනවා අපි මෙන්න මේ කොටසින් තමයි මේ ප්‍රශ්නය නිර්මාණය වෙලා තිබෙන්නේ ඒ වගේම අසමූහික දත්ත සාමූහික දත්ත පවතිනවා ඉතින් මේ වගේ විවිධ දත්ත පිළිබඳව ඔබ අවබෝධයකින් විභාගයට මුහුණ දෙන්න අවශ්‍ය වෙනවා දෙවෙනි ප්‍රශ්නය අපි දෙවෙනි ප්‍රශ්නයෙන් සලකා බලන්නේ ඒ සංඛ්‍යාන විද්‍යාවම කිසියම් සංඛ්‍යා සමූහයක අන්තර් චතුර්ථක පරාසීරයත් වන්නේ සංඛ්‍යා සමූහයෙන් කොපමණ ප්‍රතිශතයක්ද කියලා අහනවා ඇතරම මොනවද මේ චතුර්ථක කියලා කියන්නේ මේ වගේ සංඛ්‍යා සමූහයක් පිළිවෙලට සකස් කරොත් 125 සීමාව 150 සීමාව चतुर्थक अंतर चतुर्थक उपमंडल
सेंटीमीटर देखें किलोमीटर में नहीं ना बट पहलवा देखें मिलता तो जहें देखें मिलता है ना पीड़ित हो रहा अपने टा करना पड़ेगा वैरी करना हमें पीड़ित हो रहा सी अपने पांच वाले में मत करना पड़ेगा पहलवा वैरी के लिए मत बोला अभी तीन हाथर हरी उत्तर या पांच किलोमीटर पहलवा मुकदर ये पहलवा विधान हम देखें दोहा विधान हम देख एक अवस्था आप इक्कम तुले बाग रख पसे ना रखें ना अपने पुलाव में वीडियो टा पहल वैरी की क्यों दोहा वीडियो में हाथर के लगाने तरह उत्तर है हाथलीस पहाव से बाग रहने पुलो तरह में पील तो रवान ने तुन पर किलोमीटर ना हाथलीस पहाव हाथलीस प्रश्न संख्या ने विद्यार्थ संबंध प्रश्न या संख्या समूह या අපිට මුල් එකතු දීලා තිබෙනවා 4450ක් ඒකේ මධ්‍යන්නේ සැරේ තියෙනවා. ඒතකොට අපිට මධ්‍යන්නේ සැරේ කොහොමද මුල් එකතු වෙදීම පද ගන්න. ඒතකොට ඒක උත්තරය අපිට එනවා මුල් එකතු 4450 පද ගන්න 40යි. එතකොට මේ උත්තරය 121.25. මේ වගේ ගණන් අපිට හදන්න පුළුවන් තිබෙනවා. तो मैं पीले तो रवाने तुन बस ये इसी का एक समय देखा है पहाड़ ये वाकई में बोर में दूर पता हाँ सेलिब्रिटीज दूर पता बन करना समुद्र संधि वाले उमंग के ला तो बगैर आल के तो ये लोग के समुद्र संधि के लिए मतलब यहाँ किसी अवॉर्ड या तीव्र नाम में वाले बेटर बीरी समुद्र संधि के ला समुद्र संधि अब इधर मैगसंधि समुद्र संधि लक्षण के लिए मंग करने आवश्यक है वहाँ विषय के अंदर का रोशन इस ये लोग समुद्र संधि अब इतना बोल रहे हैं बोला बट अभी समुद्र संधि मांगे एक वीडियो पटिया इधर पटिया लेके यूट्यूब चैनल लेके सीखिए लक्षण के लिए काम करने के एक टर ये मुन्ना हम इस ये लोग में समुद्र संधि के बंदर එවගේම හයවෙනි ප්‍රශ්නය හෝම් දුර්ග පිහිටි මහද්වීපයක ලෝක සිතියම් ලකුණු කිරීම සම්බන්ධයෙන් තිබෙන ප්‍රශ්නයක් ලෝකීය මහද්වීප අනුවට විවිධ දුර්ග තිබෙනවා මෙතන අභිවෘද්ධියම කොමරී දුර්ග ඉන්දියාව පහලින් තිබෙනවා එයාගෙම කේප් දුර්ග එනසූරතුන් දුර්ග අපිට හඳුනගන්න පුළුවන් ඒ වගේම ෆෙයාවෙල් දුර්ග මෙතන තිබෙනවා ඒ වගේම සේබ දුර්ග මෙතන තියෙනවා එන්න මෙතන තිබෙනවා හෝම් දුර්ග. ඒතර දකුණු ඇමරිකාවේ තමයි අපිට හෝම් දුර්ග හඳුනගන්න වෙන්නේ. ඒතර උත්තරය වෙන්නේ අංක 1 දකුණු ඇමරිකාව. ඒතර ඔබට සිතියමක ඒ සිතුරු ලකුණු කිරීම මම හිතන්නේ මේ ප්‍රශ්නේ සඳහා ප්‍රයෝජනවත් වෙනවා. හතරවෙනි ප්‍රශ්නය. සම ගැඹුරු රේඛාවල අන්තරය සාමාන්‍යයෙන් සමගම් රේඛා සමෝච්ච රේඛා ඒ දේවල් නිර්මාණය කළ තිබෙන්නේ මීටර 20 පරතරය ඇති වෙන විදිහට. ඒතර උත්තරය වෙන්නේ 2. සමෝච්ච රේඛා අන්තරය මීටර 20 න් තමයි නිර්මාණය කළ තිබෙන්නේ අඩි 100ක් වෙන්න. ඒතර අපිට උත්තරය 2 වශයෙන් අපිට ගන්න පුළුවන්. කඳු වැටියේ ඉහළ කඳු බෑවුම් කොටස දල බෑවුම්ක්ද පහළ කොටස මද බෑවුම්ක්ද වෙනම මේ කඳු බෑවුම් හඳුන්වන්නේ කුමන බෑවුම්ක්ද කියලා අපිට හඳුන්වන්න ඕනේ. ඒක ඉහළ බෑවුම් කොටස දල බෑවුම් කියන්නේ සමෝච්චයක ළඟින් ළඟින් යන්න ඕනේ. මෙන්න මේ වගේට බෑවුම් වර්ග කොටක් අපිට හඳුන්වන්න වෙනවා. උත්තර බෑවුම් පහළ දල බෑවුම් ඉහළ මද බෑවුම් මුහුර බෑවුම මැද කොටස ඊටාම සමෝච්චයක ළඟ වෙනවා.
සීග් බෑමු දිගටම සමුච්චරේ ගලවමු යන ඔයගේ මිහ බලයි පහල මද බෑවුම ඒක එතකොට ඉතින් අපතල බෑවුම කොහේ ගන්න පුළුවන් ඒ වගේම මද බෑවුම අපිට ගන්න පුළුවන් එතකොට මේ බෑවුම වර්ග පිළිබඳව ඔබ අවබෝධ කරගන්න වෙනවා එතකොට අපිට ප්‍රශ්නේ අහලා තියෙන්නේ ඉහළ බෑවුම කොහොමද සදා බෑවුම පහල බෑවුම මද බෑවුම එන උත්තරේ වෙන්නේ 3 අවතල බෑවුම अरे उबर तब तो बड़ा मैं बैव संबंध व अतिनिय कल गणित अवश्य ये विषय निपुण था वे लगा कर गणित में इतना हमें देखते हैं ना मेन प्रश्न किसी हम वाणी के सामान्य विलहा वार्षिक मूल निष्पादन इकवर विरूपण के लिए उनका विदार्ध है कि पस्ता पर इतका तीव्र ने मिल अनि निष्पादन उष्णते रेखाओ की एवं वर्षापतने तीव्रगी निरूपण करना तीव्रेखा एकावद प्रस्ताव पीमद अवबोधय तिबीम सदा प्रयोजन तेल दहवीन प्रश्न इक दहदा परिमाण स्थिति किलोमीटर का निरूपण करना सेंटीमीटर का सामान्य किलोमीटर सेंटीमीटर लक्ष्य मित्र प्रेम ने दहदा लक्ष्य दहदाहन किलोमीटर सेंटीमीटर की उदाहरण लक्ष्यपेदी सेंटीमीटर किलोमीटर सेंटीमीटर लक्ष्यपेदी विशिबंध හතර තමයි නිරූපණය කරන්න මේ විදිහේ දැනුම අපිට ප්‍රයෝජනට ගන්න පුළුවන් විභාගයේදී සරලව මේ පිළිතුරු සොයා ගැනීම සඳහා පෘථුවි ව්‍යුහය අනුව ප්‍රධාන වස්තුන් පිළිවෙලින් දැක්වෙන අතර පෘථුවි ව්‍යුහය දක්වන අභ්‍යන්තරයේ අපිට ප්‍රධාන ස්තර තුනක් හඳුනා ගන්න පුළුවන් කබල ප්‍රාවරණය හරය මේ හරය නැවත පොඩක් දෙකට වෙන් කරලා තියෙනවා බාහිර හරය හා අභ්‍යන්තර හරය වශයෙන් දැන් මෙතන අපිට පිළිතුර වශයෙන් ලබා ගන්න දෙන කොටස් තුන. එතකොට අපිට මේ පිළිතුර ගත්තහම මේ රූපයන්ව අපිට මෙතන හඳුනා ගන්න පුළුවන් කබල ප්‍රාවරණය බාහිර හරය. ඒකේ තුන අපිට එක කොටසයි තුලක් කියලා තිබෙනවා. දෙවෙනි එකේ අපිට අභ්‍යන්තර හරය उत्तरेबल नाइट्रोजन එයා පිළිතුරවන්නේ මේකේ පස්වෙනි උත්තරය පහ නව නිර්දේශයට අනුව මෙම වර්ගීකරණය මේ විදිහට අපිට නිරූපණය කර තිබෙනවා ස්ථිර වායු විචල වායු සක්‍රීය වායු වායු නොවන ද්‍රව සහ දූෂක වශයෙන් තොර ස්ථිර වායු දෙකක් තිබෙනවා නයිට්‍රජන් හා ඔක්සිජන් ඒ වගේම විචල වායු වශයෙන් අපිට දිය තිබෙනවා ජල වාෂ්ප කාබන් ඩයොක්සයිඩ් वर्गीकरण किसी अवबोधन
විභාගයේදී ප්‍රයෝජනවත් වෙනවා. පරිසර පද්ධති හා සම්බන්ධ ප්‍රශ්නයක් පුනර්විමග ආහාර ධාමයන් නිවැරදිව කිරීම. සාමාන්‍යයෙන් පහළ ඉඳලා ඉහළට ශක්තිය තලා යෑම අනුපිළිවෙලක් තිබෙනවා. ඒ අනුපිළිවෙල තමයි අපි මෙතෙන්දී බලන්නේ. ඇතරම මේ විදිහට අපිට මේ මේ සම්බන්ධතා පිරමීඩයකින් පෙන්නන්නත් පුළුවන්. ඒතර පහළ ශාක පක්ෂකයෝ, ඒ වගේම මාංශ පක්ෂකයෝ, ඒ වගේම ඉහළ මාංශ පක්ෂකයෝ මේ විදිහට ඉහළට යන්නේ. ඉන්නේ ජීවි අඩු වෙන පිරමීඩාකාර ආකාරයක තමයි මේ මොඩලින්. ඒතර මේ පිළිතුරන් අනුපිළිවෙලක් තිබෙන්නේ කුමන එකද? අපි ගත්තොත් එහෙම තුන්වෙනි පිළිතුර ගන්න පුළුවන් නේද? තනකොළ, හාවා, නරියා, පොටි. ඒතර මේ විදිහට අපිට ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න බලන්න පුළුවන්. ඒ වගේම අපි බලමු ඊළඟ ප්‍රශ්නේ. ආම්ලික ආග්නේය පාෂාණ පමණක් ඇතුළත් පිළිතුර. ඇතරම ආග්නේය පාෂාණ අපිට ආක්‍රාන්ත ආග්නේය, නිෂ්ක්‍රාන්ත ආග්නේය පාෂාණ වලින් වර්ග කරන්න පුළුවන්. ඒ වගේම මේවා අපිට වර්ග කරන්න පුළුවන් ආම්ලික පාෂාණ, ඒ වගේම වාෂ්මික පාෂාණ, අධිවාෂ්මික පාෂාණ, ඒ වගේ වර්ග කරන්න පුළුවන් අතරමැදි පාෂාණ ආදී වශයෙන්. එන්න මේ වර්ගීකරණය තමයි අපිට සිලබස් එකට අදාළව තිබෙන්නේ. එතකොට ආක්‍රාන්ත ආග්නේය මේ පැත්තෙන් තිබෙනවා, ඒ වගේම නිෂ්ක්‍රාන්ත පාෂාණ මේ පැත්තෙන් තිබෙනවා. එතකොට මෙන්න මේ ඉහළින්ම තියෙන කොටසේ තමයි අපිට ආම්ලික ආග්නේය පාෂාණ තිබෙන්නේ. ග්‍රැනයිට්, පෙග්මටයිට්, ප්‍රියෝලයිට්, ඒ වගේම ඔක්සීඩියන්, පමීස්. එතකොට අතරමැදි පාෂාණ තිබෙනවා. ඊළඟට වාෂ්මික ආග්නේය පාෂාණ අපිට හඳුනගන්න පුළුවන්. එතකොට මෙතන අපි ගත්තොත් පිළිතුර වශයෙන් අපිට ගන්න වෙන්නේ දෙවෙනි පිළිතුර ග්‍රැනයිට්, ඔක්සීඩියන් හා ක්‍රියෝලයිට් කියන පිළිතුරද අඳගන්න පුළුවන්. 15 වෙනි ප්‍රශ්නේ. අපිට 15 වෙනි ප්‍රශ්නයේදී ඒ පාෂාණ සම්බන්ධයෙන් ප්‍රශ්නයක්. රසායනික ජීවන හට ගන්න අවසාද පාෂාණ මොනවාද? පාෂාණ අවසාදනය වෙනකොට මුල් පාෂාණ ජීර්ණ ලකුව අර යනු අවසාද පාෂාණ වර්ග තුනකට වෙන් කරන එකක් තමයි භෞතික ජීර්ණේ හටගත් පාෂාණ යන කණ්ඩජ අවසාද පාෂාණ, ඒ වගේම රසායනික අවක්ෂේප වශයෙන් කරන පාෂාණ, ඒ වගේම අයින්ද්‍රිය අවසාද පාෂාණ. මෙන්න මේ වර්ගීකරණය ඔබ විභාගයක් මුන්දන්නේ දැනගෙන යන්න හොඳයි. කණ්ඩජ අවසාදිත, වගේම රසායනික අවසාදිත, අයිද්‍රිය අවසාදිත වශයෙන්. ඒතර කණ්ඩජ වශයෙන් තිබෙන්නේ වැලි වැලි ගල්, ග්‍රීට්, මැඩ මැඩ ගල්, ශාක වගේ පාෂාණ. රසායනික වශයෙන් තිබෙනවා ජිප්සන්, ඇනහයිඩ්‍රයිඩ්, ලුණු, ලවණ පාෂාණ, සින්ටර්, චර්ට්, ගිනි ගල් වගේ පාෂාණ. ඒතර අයිද්‍රිය පාෂාණ වශයෙන් හුණු ගල්, රටුණු, කොරල්, ඩයිටම්, පීට් ගල් වගේ පාෂාණ අපිට හඳුනගන්න පුළුවන්. මෙතන පිළිතුර වශයෙන් එන්නේ මේ අනුව මෙතන ඉන්ද්‍රිය අවසාද පාෂාණ එක තුලත් වෙනවා. ඒ වගේම ගත්තොත් තිබෙන මේ හතරවෙනි උත්තරයට හඳුනගන්න පුළුවන්. මොකද දෙවෙනි උත්තරේ ශාල්ක භෞතික අවසාද පාෂාණය, රසායනික අවසාද පාෂාණයක් තිබෙන්නේ ලිමොනයිට්, ජිප්සන් හා හෙමටයිට් කියන පාෂාණ. එතකොට පහ හුණුගල් ශල්ක ගිනිගල් ගත්තොත් අපිට හුණුගල් අයින්ද්‍රිය අවසාද පාෂාණ නිසා අපිට උත්තරය වශයෙන් ලබා ගන්න වෙන්නේ හතරෙනි පිළිතුර. ඉතින් මෙන්න මේවා විවරණය කිරීම මම හිතන්නේ ඵලදායක වෙනවා ඒ පාඩම් සඳහා පිළිතුරු සැපීමේදී. මොකද මෙන්න මේ වහුව මෙන්න මේ චාට් එක මේක ඔබ හොඳින් අධ්‍යයනය කිරීම මම හිතන්නේ අවශ්‍යයි. මයෝසින පාෂාණයිති අයත්වන්නේ පුතු ඉතිහාසයේ අවුරුදු මිලියන 4500ක් පමණ ඉතිහාසයට දිව යන අවුරුදු මිලියන 4500ක් 4600ක්. එතකොට ඒ කාලේ අපි එක එක අවදි ඒ වගේම යුග වශයෙන් වර්ග කරලා තිබෙනවා. මෙන්න මේ වගේ අපිට තාම වර්ගීකරණයක් තිබෙනවා ආපීසෝයික, ප්‍රාථමික, දීතික, ශෘතිය, චාතුර්ථික වශයෙන්. එතකොට මෙතනින් අපි අහපු පිළිතුරන්ව මයෝසීන යුගය ඇතිවන්නේ කිනම් යුගයකද කියලා අපි අහුවොත් එහෙම කයිනොසෙයික අවදී. එතකොට අපි කයිනොසෙයික අවදී කියන පිළිතුර තමයි විදිහට එන්න වෙන්නේ මයෝසීන යන හතරවෙනි පිළිතුර කයිනොසෙයික. ඒතර මෙන්න මේ වගුව ඔබ මම හිතන්නේ
නිවිචනය කිරීම වැදගත් වෙනවා මේ පාඩම සඳහා මම දැන් උසස් පෙළ Google විද්‍යාව විශේෂ සම්බන්ධයෙන් භෞතික Google විද්‍යාව විශේෂ පොත පරිශීලනය කරන දරුවන්ට මේ පාෂාණ ඉතිහාසය පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගන්නට පුළුවන් මම කරේ පොත පරිශීලනය කළ යුතුයි කියන එක 17 වෙනි ප්‍රශ්නය පාංශු ජනන සාධකයක් නොවන්නේ දැන් පස නිර්මාණය වෙන්න අපිට සාධක ගණනාවක් බලපානවා මෝපාශාණය දේශගුණය පෝෂණතාවය කාලය ඉතින් අපිට මෙතන නොවන එකක් තමයි බලාපොරොත්තු වෙන්නේ නම් උත්තරය වෙන්නේ හිම පතනයක යම්සි සංසිද්ධිය ජලයේ ගුණාත්මක වමන්නේ සාධකයක් නොවන්නේ ජලය ඇත්තටම අවර්ණයි කඳක් සුවඳක් නැහැ ඒ වගේම ජලයේ රසය, ලවණතාවය, මේවා අපිට ජලයේ ගුණාංග ගතු වර්ණය, ගන්ධය, ජලයේ රසය, ලවණතාවය මේවා අපිට ජලයේ ගුණාංග. ජලයේ ජීවීන් අන්තර්ගත වෙන එක අපිට ගුණාංග කියලා අපි මනින්නේ නැහැ. මොකද ඒක ස්වභාවික ජලයේ ජීවීන් ඉන්න පුළුවන්. ඒ නිසා අපි ජලයේ දූෂණය වෙනකොට සමහර ජලයේ ජීවීන් නාශ වෙලා යනවා. ඒක ජලයේ ගුණාත්මකව වෙනස් වීමක් වෙන්න පුළුවන්. ඒ නිසා අපි පිළිතුරු වශයෙන් අපි ගන්නේ පස්සේ පිළිතුරු. ජලයේ ගුණාත්මක ජල ප්‍රමාණය නිවර දැක්කම පිළිතුරු කුමක්ද? මෙතන මිනිස් සිරුරේ වැඩි ප්‍රමාණයක් අන්තර්ගත වෙන්නේ ඒ කෘතිරය ජලය වශයෙන් පවතින කොටස. ඒ නිසා 60% අසූවක් වගේ ප්‍රමාණයක් තමයි අන්තර්ගත වෙන්නේ. උත්තරය වෙන්නේ 4 වෙනි උත්තරය. ජල ජීවීන් වගේ ගත්තොත් එහෙම 90% වගේ ප්‍රමාණයක ජලය අන්තර්ගත වෙන්න පුළුවන්. වැඩිම ගංගා අපදාවලයන් දැන් වර්ෂාව ලැබෙනවා ඒ වර්ෂාව ලැබිලා හොඳට ජලය ගලාගෙන යනවා වර්ෂාව වැඩියෙන්ම ලැබෙන මහද්වීපය මොකද නැන්නේ ලකුණු ඇමරිකා මහද්වීපයේ 135 කියලා අපිට ලැබෙනවා වාෂ්පීකරණය පරිම එක අපදාවලයන් දෙලිම ලකුණු ඇමරිකා මහද්වීපයේ උත්තරය වෙන්නේ මෙතනම ලකුණු ඇමරිකා මහද්වීපයේ සදාම නෙමෙයි වගු පරිශීලනය කිරීම කරන්නේ ප්‍රයෝජනවත් වෙනවා अमेरिका एक्सर जनपदी अधिक भूमिकंप बल प्रांत लोके भूमिकंप कला पैसिफिक मध्य अटलांटिकलापे मध्यधर्मी हिमालय कलापेम नगर आफ्रिका कलापे अमेरिका एक्सर जनपद पैसिफिक गिनी वाला कैलिफोर्निया प्रांत පිළිතුර වශයෙන් අපිට ගන්න පුළුවන් වැලිම භූමිකම්ප අනතුරු ප්‍රමාණය ඇති වෙලා තිබෙන්නේ කැලිෆෝනියා ප්‍රාන්තයේ උත්තරේ කැලිෆෝනියා උත්තරේ කැලිෆෝනියා ප්‍රාන්තයේ කිපන්ගේ දේශ වර්ගීකරණයේ CA ලෙස හඳුන්වන්නේ අතර කිපන්ගේ දේශ වර්ගීකරණයේ දේශ වර්ග ඒ සංකේත වලින් පෙන්වලා තියෙනවා A නිවර්තන දේශගුණය बी वीर देश सी अल मध्योष्ण देश डी अलपोष्ण देश ई द्रवक देश चतुर में मध्योष्ण देश सी ए के उत्तरे समय आर्ग परिवर्तन देश